සයිස් එකට සයිස් එක මෙහෙට එන්න ඌරියා. අපේ හතුරු සිංහ. ඔව් අනු කලර්. දෙමුද හතුරු සිංහට හොඳ අප්පුඩියක්. කලර් නේද? එදා මෙදා තුර අපිත් එක්ක හැමදාමත් ඉන්න. ආදරණීය හඬ. ගහමුද අප්පුඩියක් විසිල් එකක් හූවා. සයිස් එකට වොයිස් එක තියෙන හතුරු සිංහ ඔබට බාර මයික් මොනේ. මధు ඉන්න ඕන ඔයා මාත් එක්ක. ඒ තමයි සෝල් නියාමක නිවේදන ශිල්පී, ගායන ශිල්පී, හොඳ හඬක් තියෙන මధు. මං ඔයාට දෙයක් කියන්න. අජ්මාන් වල කොල්ලෝ කෙල්ලෝ මං දෙයක් ඉල්ලුවොත් නොදී ඉන්නේ නෑ. අපි ඩුබායි අල් අයින් හැමතැනම ගියා. ඔන්න අද ඇහෙනවා අජ්මාන් වලින් ඇහෙන හොඳම සද්දේ සෝල්ලට මල්ලියේ ලෝභ නැතුවත් මොන හොඳයි. කලර් එක පේන්නේ නෑ. මේ මහ පොළොව මත සෝල් නාමය සංගීත සන්නාමයක් කරලා ආරම්භ වෙලා හරියටම අවුරුද්දක් වෙන මේ මොහොතේදී ප්‍රථම සංවත්සරයයි සමරන්නට සූදානම් වෙන්නේ. ඔන්න සංවත්සරය වෙනුවෙන් මේ වෙද්දී අපි ඔන්න කේක් එක එනවා. යාළුවෝ කවුරුත් වේදිකාව අද්දරට එන්නට ඕනේ. සංගීත කණ්ඩායමේ සියලුම ශිල්පීන් මා ආරාධනා කරනවා ගෞරවයෙන් වේදිකාව ඉදිරිපත් වෙන්න. අපි සෝල් නාමය සන්නාමයක් කරලා එක්සත් අරාබි එමිරාජ්‍ය අජ්මාන් වලින් ආරම්භ කරලා එදා සෝල් ඩ්‍රීම්ස් නයිට් ලෙසින් ඩුබායි අල් අයින් මේ වෙනකොට ප්‍රසංග ගණනාවක් වැඩි කෙටිම කාලයක් තුල වැඩිම ප්‍රසංග ගණනාවක් මේ එක්සත් අරාබි එමිරාජ්‍යය තුල නිම කරලා ශ්‍රී ලාංකිකයින් වෙසෙන ඕනෑම රටක ඇති ශ්‍රී ලාංකීය සංගීත කණ්ඩායම අතරින් ගත් කල සක්‍රියම සංගීත කණ්ඩායම් අතලොස්සේ නාමාවලියේ ඉහළින්ම වැජඹෙන සංගීත කණ්ඩායම අතර ඉන්න මහේෂ් ප්‍රියංග ප්‍රධාන සෝල් සංගීත කණ්ඩායම අදට හරියටම අවුරුද්දක් මේ ප්‍රථම සංවත්සරයට ප්‍රේක්ෂක ඔබෙන් ලැබෙන අත්පොළසන් නාදය. හොඳයි, අපි වේදිකාවට ආරාධනා කරනවා තමන්ගේ ව්‍යාපාරයට එහා ගිය මනුෂ්‍යත්වය එකතු කරලා හැමදාම වේදිකාවට එන්න ඕනේ. මහේෂ් ප්‍රියංග නාමය හැමදාම ඇහුණා වේදිකාවේ. අපි එයාගේ මූණ වැඩි දකින්නට කැමති නෑ. හරි නියතමාන චරිතයක්. බොහොම පොළොවේ පය ගහලා ඉන්නකොට දැන් ඔන්න එහා පැත්තේ ඉඳලා නටන ගමන් ඉන්නේ. එන්න බෑ කියද්දි ඔන්න ආවා වේදිකාවට. මේ ඉන්නේ මේ සෝල් සන්නාමය අද ඩුබායි වලින් ලෝකෙ හොල්ලන මේ නියමුවා. මේ තමයි කළමනාකාරීත්වය. දෙන්නකො මෙයාටත් ලෝභ නැතුවත් පොළ සන්නාදයක්. එයාට එහෙම දෙනකොට සංගීත කණ්ඩායමේ සියලුම ශිල්පීන් ඉන්න. මෙයත් එක්ක ඉන්න අපේ මොහමඩ් සියාම් ඔයත් එන්න ඕන. ඔයත් පල්ලෙහා ඉඳලා හරියන්නේ. මෙයත් ඒ වගේ තමයි. හරි. එන්න ශාන් අපේ ඩ්‍රම්ස් වාදන ශිල්පියා, ඔක්ටෝපෑඩ් වාදන ශිල්පියා, ෂේන් සියලුම දෙනා එන්න. මන්සිලා, ශ්‍රියන්ත මේ සියලු දෙනාම එන්න. මේ කට්ටිය වට කරගෙන ඔයාලගේ ආදරණීය අත්පොළසන් නාදය මැද්දේ මෙන්න ප්‍රථම සංවත්සරය අජ්මාන් බීච් හෝටලේ ඉඳලා සෝල් සංගීත කණ්ඩායම හරි අපූර්වට ඔයාලගේ ආශිර්වාදය මැද්දේ සුදු කරන්නට සූදානම් වෙන්නේ. ඔයාත් අපේ ගෲප් එකටම එන්න. පිහි ඇල්ලුවේ නැති වුණාට මේ ආශිර්වාදය හැමදාම තිබුණා අපි සියලු දෙනාගේම. ආයෙත් ඉල්ලනවා එක්කෙනෙක් නෑර එක්කෙනෙක් නෑරම. ගහමු දත් නාදයක්. මව්බිමෙන් හැතැම්ම දහස් ගාණක් ඈත තනි වෙලා ඉන්න ආදරණීය ඔයාලට මේ තනි නොවන තැනට හරි ලස්සන ප්‍රසංග අරන් එන මේ සෝල් සංගීත කණ්ඩායම සියලු දෙනාටම. වසරක් නොව වසර දෙකක් නොව මං හිතන්නේ සංගීත ලොව මෙතනින් ආරම්භ කරපු ගමන ලොකු දුරක් ඇවිල්ලා තියෙනවා අපි. තව ඉදිරියේ ලොකු දුරක් යන්නට බලාපොරොත්තු වෙන ඒ ඔබේ ආශිර්වාදය මත හරි ජය වේවා. හරි. සියලු දෙනාම විනාඩියකට එන්න අපේ සංගීත කණ්ඩායමේ ශිල්පීන්. ජය වේවා මහේෂ් අයියේ ඔයත් එක්ක එදා හිටියා වගේම හැමදාමත් ඉන්නවා ඕන දෙයකට.. සංගීත කණ්ඩායමේ ශිල්පීන්ට ඉතා ඉක්මනින් ආරාධනා කරනවා ඡායාරූප ශිල්පීන් මේ ස්ථානයට ඉදිරියට එන්න සමූහ ඡායාරූපයක් සඳහා..